සිද්ධ සෝනියන් දෙව්දුවන් වහන්සේට මේ කරන කන්නලව්ව ඔබ උදේ සවස අසන්න. මෙම කන්නලව්ව උදේ සවස ඇසීමෙන් ඔබේ ජීවිතයට තිබෙන්නා වූ සියලු ග්‍රහාපල දෝෂ අන්ධකාරයන්, පවුලේ අසමගිකම් මේ සියල්ල දුරු වෙලා ඔබේ ජීවිතයට සෙතක්, ශාන්තියක්, යහපතක් ළඟා කරගත හැකියි. ඔබ හිතේ විශ්වාසයෙන් සිද්ධ සෝනියන් දේව කන්නලව්ව උදේ සවස ශ්‍රවණය කරන්න. පස්වාන් දහසකට මේ ශ්‍රී ලංකා දීපයේ අතුරු සිදුරු නොමැතිව ගම් කොරටු භාරව සියලු නර සතුන්ගේ පූජාවන්ට දිවැස් හෙළා සියලු සත්වයා හට ශාන්ති දානය සලස්වන ශ්‍රීමත් සිද්ධ සෝනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට දොහොත් මුදුනේ තබා වැඳගෙන කියා සිටින කන්නලව්ව නම් ඉර්ධිමත් මහා බල ඇති සිද්ධි ඔඩිස සෝනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස. නීල වර්ණ දේහයකින් හා එසේම තුරංග වාහනාරූಢව ත්‍රිශූලය ගිනි කබල වඩිග කඩුවක්ද එක් අතක දරා ඇති භයංකාර රාක්ෂ අවතාරයන් මවාගෙන ලේ පොළඟෙක් කටින් ගෙන සිරස ගෙල අත් උදරය වටා නාසා.